අද මම කතා කරන්න යන්නේ කොහොමද ඔයා ලේසියෙන්ම AI හරහා ඉමේජ් එකක තියෙන ඕන නැති දේවල් රිමූව් කරගන්න කියන එක. ඉතින් අපි ඉස්සෙල්ලාම clean up pictures කියලා මේ විදිහට Google එකේ search කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන එන clean up pictures කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ වෙබ්සයිට් එකේ දීලා තියෙනවා remove any unwanted object, defect, people or text from your pictures in seconds. ඒ කියන්නේ ඔයාගේ image එකක ඔයාට අවශ්‍ය නැති text තියෙනවා නම්, එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය නැති මිනිස්සු ඉන්නවා නම්, අවශ්‍ය නැති දේවල් තියෙනවා නම් මේකෙන් අයින් කරගන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාට මෙතන example එකකින් මම try කරලා බලන්න try with an example කියලා. ඔයාට පුළුවන් මෙතන දැන් මේක select කරලා මම මොනනම් එදියට ඔයාට brush එක එන්න මේ විදිහට brush එකේ size එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දැන් මට මේ පැන්සල ඕනේ නැහැ කියමුකෝ. මම මේ විදිහට මේ පැන්සල මේ විදිහට ඇඳ ගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පැන්සල අයින් වුණා. අන්න ඒ විදිහට ඔයාලට අවශ්‍ය නැති objects, එතකොට people, text ඒ දේවල් අයින් කරගන්න පුළුවන්. මම දැන් මෙතන මේ ෆොටෝ එක select කරන්න. දැන් මෙතන මේකේ මේ text එකක් මෙතන තියෙනවානේ. මේ text එක මට ඕනේ නැති වුණොත්, ඕනේ නැහැ කියලා හිතෙනවා නම් මම මේක brush එක ටිකක් මේ විදිහට size එක ටිකක් අඩු කරලා මේ විදිහට paint කරගන්න තියෙන්නේ. මේ text එක මට ඕනේ නැහැ කියලා. ඉතින් ඒ විදිහට ඒ text එකත් අපිට අයින් කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට ඔයාලගේ ෆොටෝ වල text එතකොට මිනිස්සු මේ දේවල් අයින් කරගන්න පුළුවන්. මම දැන් උදාහරණයක් විදිහට මෙතන image එක දාලාම පෙන්නන්න. මේ විදිහට මම download කරගත්ත image එකක් තියෙනවා. එන්න මේ ෆොටෝ එක මේ ෆොටෝ එකේ මෙන්න මේ පුද්ගලයා අයින් කරගන්නවා. බ්‍රෂ් එක ටිකක් අඩු කරලා මේ විදිහට paint කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අයින් වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මෙන්න මෙතන download කියන එක click කරගාම image එක download වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මම තව ෆොටෝ එකක් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක ගන්නවා. continue with SD දෙනවා. හරි ඊට පස්සේ මට මෙතන මේ take off ඕනේ නැහැ කියමුකෝ. brush එක ටිකක් අඩු කරා. මෙන්න මේ විදිහට take off paint කරා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අන්න ඒ විදිහට take off අයින් වුණා. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයාලට මෙතන clean up pictures කියන වෙබ්සයිට් එකෙන් ඔයාගේ ෆොටෝස් වල අවශ්‍ය නැති objects, text, people නැගේ දේවල් අයින් කරගන්න.